අයිබෝවන් ඩිල්ස් කේක් YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ vanilla sponge cake හදන්නේ කොහොමද කියලා. vanilla sponge cake අපි ගොඩක් දුරට භාවිතා කරන්නේ gateaux cake වලට. බේසික් විදිහට අපි පාවිච්චි කරන මේ vanilla sponge එක ඕනම gateau cake එකකට අපිට භාවිතා කරන්න පුළුවන්. අපි එහෙනම් දැන් බලමු මේ vanilla sponge cake එකට හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. අද අපි මෙතන බිත්තර සුදු මද කහ මද වෙන් කරගෙන තියෙනවා. බිත්තර 4ක් කහ මද වෙනමයි සුදු මද වෙනමයි. සුදු මද වලට පොඩ්ඩක්වත් කහ මද මික්ස් කරගන්න එපා. ඒ වගේම මෙතන මම කේක් පිටි අරන් තිනවා. පාන් පිටි ගන්න එපා. කේක් පිටිම ගන්න ස්පොන්ජ් කේක් හදනකොට ඒක ගොඩාක් වැදගත් ස්පොන්ජ් කේක් එක හදනකොට. ඒ වගේම අපි මෙතන සීනි අරගෙන තියෙනවා. සීනි වලට පොඩ්ඩක් මම කුඩු කරගෙන තමයි අරගෙන තියෙන්නේ. vegetable oil තියෙනවා, vanilla තියෙනවා, ලුණු තියෙනවා. මම මෙතෙන්දි පාවිච්චි කරන්නේ අඟල් 7 කේක් pan එක. මේක විශ්කම්බේ අඟල් 7ක් තියෙනවා. අපි කිලෝ ග්‍රෑම් 500 vanilla sponge cake එකක් තමයි කරන්නේ. නමුත් මේ tray එකේ තමයි අපි දාලා බේක් කරගන්න ඕනේ. මුලින්ම අපි කේක් පිටි වලට ලුණු ටික එකතු කරලා කලවම් කරලා පැත්තකින් තියාගමු. මේක හලන්න පුළුවන් නම් 3 පාරක් විතර හලලා ගත්තත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපි දැන් මෙතන බිත්තර සුදු මද ටිකට සීනි වලින් භාගයක් දාලා තමයි බීට් කරන්නේ. 120ම ගන්නෙ නැහැ. ඊටු සීනි ටික අපි කහ මදත් එක්ක තමයි බීට් කරන්නේ. මෙතෙන්දී ඔයගොල්ලෝ හොඳ මතක තියාගන්න මේ ගන්න බෝල් එක බීටර් එක වල ඒ හැමදේම හොඳ පිරිසිදු වෙන්න ඕනේ. මොකද වතුර පොඩ්ඩක් හරි තිබුණොත් මේ විදිහට අපිට බිත්තර සුදු මද එක හොඳට ෆෝම් එකක් විදිහට ගන්න බැරුව යනවා. ඒ නිසා ඒව ගැනත් ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න. මේ විදිහට බිත්තර සුදු මද ටික හොඳට විනාඩි 2-3ක් විතර අපි හොඳට බීට් කරනවා. බීට් කරාට පස්සේ තමයි සීනි ටික එකතු කරගන්නේ. සීනිත් මම ඔක්කොම දාන්නේ අපි සීනි ග්‍රෑම් 120ක් ගත්තා. ඒකෙන් 60ක් විතර තමයි බිත්තර සුදු මදත් එක්ක බීට් කරන්නේ. ඊටු 60 අපි කහ මදත් එක්ක තමයි බීට් කරන්න තියාගන්නේ. දැන් කහ මද එක විනාඩි 2-3ක් ඒකත් හොඳට බීට් කරගන්නවා. ඒකෙත් පැහැය හුඟක් අඩු වෙනකම් අපි බීට් කරගෙන තමයි සීනි ටික එකතු කරගන්නේ. මෙතනදී අපිට බිත්තර සුදු මද කහ මද හොඳට බීට් වෙන්න ඕනේ. මොකද අපි මේකට බේකින් පවුඩර්, බේකින් සෝඩා මුකුත් පාවිච්චි කරන්නේ නැහැ. පිපුම් කාරක ලෙස ස්පොන්ජ් කේක් එකට. ඉතින් ඒකේ වොලියුම් එක ගන්න මේ බිත්තර සුදු මද කහ මද බීට් කරන එකකින්. මේ විදිහට දැන් කහ මද ටික හොඳට බීට් කරා. වැනිලා ටිකත් මම එකතු කරගත්තා ඒකටම. දැන් අපි කලින් බීට් කරගත්ත බිත්තර සුදු මද ටිකෙන් ටිකක් දාලා කහ මදත් එක්ක ආයෙමත් හොඳට බීට් කරනවා. ඔක්කොම ටික එකට දාලා අපි හොඳට බීට් කරගන්න ඕනේ. බිත්තර සුදු මද කහ මද ඔක්කොම බීට් කරාට පස්සේ හොඳට මම vegetable oil ටිකක් එකතු කරගත්තා දැන්. ඒකත් හොඳට බීට් කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ vegetable oil sunflower oil උනත් පාවිච්චි කරන්න පුළුවන්.
දැන් අපි කේක් පිටි ටික මේ විදිහට පරිස්සමට පොඩ එකතු කරන ගමන් තමයි මෙහෙම පිටි ටික කලවම් කරගන්නේ. මොකද මෙතෙන්දී අපි පරිස්සමෙන් කරන්න ඕන දෙයක්. මොකද මේකෙදී ඔයගොල්ලෝ වැඩිපුර පිටි දාගෙන ගොඩාක් ෆෝල්ඩ් කරන්න ගියොත් මේකේ වොලියුම් එක අඩු වෙන්න බලනවා. ඒ නිසා මෙතනදී ඔයගොල්ලෝ හරිම පරිස්සමෙන් හිමිහිට ටික දාන ගමන් තමයි මේක කරගන්න ඕනේ. බටර් කේක් එක වගේ නෙමෙයි ස්පොන්ජ් කේක් එකකින්. මොකද අපි මේකෙදී මම කියන්නේ කලින් බේකින් පවුඩර් බේකින් සෝඩා මුකුත් පාවිච්චි කරන්නේ නැහැ කියලා. මේ නිසා මේ ෆෝල්ඩ් කරන එක හරි පරිස්සමට කරගන්න ඕනේ කලබල නැතුව. හිමිහිට මෙහෙම හලන ගමන් ටික තමයි එකතු කරගන්න ඕනේ. නැත්තම් ඔයගොල්ලෝගේ විතර සුදු මද කහ මද ටික හොඳට බීට් කරගත්තත් මෙතනදී ඔයගොල්ලෝගේ වොලියුම් එක අඩු වුණොත් ස්පොන්ජ් කේක් එකේ උස හරියට එන්නේ නැහැ. දැන් අපේ බැටර් එක හරියේ මෙහිම කේක් තැටියට දාලා අපිට බේක් කරගන්න තියෙන්නේ. මේකෙදි මම ඔයිල් පේපරේ යටට විතරයි දාලා තියෙන්නේ. වටේට මුකුත් ගාලා දාලා නැහැ. යට අඩියට විතරක් දැම්මහම ඇති. දැන් මේක අපි 180 විනාඩි 30ක් 35ක් විතර බේක් කරගන්න පුළුවන්. මෙතෙන්දි මේ විදිහට අපි ටච් කරලා බලලා තමයි ස්පොන්ජ් කේක් එක බේක් වෙලාද බලන්නේ. ඒ බේක් වෙලා හොඳට ආයිමත් උඩට ඉසිලා එනවා නම් ඒක හොඳට බේක් වෙලා. තව දෙයක් අපි දැන් බටර් කේක් නම් කූලින් රැක් එකට දානවා. නමුත් ස්පොන්ජ් කේක් එහෙම කරන්නේ අවන් එකකින් බාලා මේ විදිහට තැටියම තියෙනවා. නිවුණට පස්සේ මේ විදිහට තමයි අපි කේක් එක පෑන් එකෙන් එළියට ගන්නෙ. ඉතින් අපි හදාගත්ත ස්පොන්ජ් කේක් එක හොඳ උසට ස්පොන්ජ් ගතියට තියෙනවා. ඔයගොල්ලොත් ඉතින් හදලා බලන්න. වරදින්නේ නැහැ. හරිම ලේසි. හදලා මටත් ෆොටෝස් එවන්න. හොඳයි. එහෙනම් අද ඔයගොල්ලෝ වැනිලා ස්පොන්ජ් කේක් එකක් නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. මගේ වීඩියෝ හොඳ නම් යාළුවොත් එක්ක බලන්න ෂෙයා කරන්න. මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම අපේ Facebook page එකට like කරන්න, TikTok follow කරන්න, Instagram follow කරන්න. අපේ online cake course group එකට join වෙන්න අමතක කරන්න එපා. මේ හැම එකකම link එක මම පහලින් දාලා තියන්නම්. එහෙනම් තවත් මේ වගේ රසබර වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.